හොඳයි. අද අපි බලන්න යන්නේ මෙන්න මේ වාහනේ පොඩි ගැටලුවක් තියෙනවා. 4 wheel මම පෙන්නන්නම් ඒක. Easymo Workshop, Easymo Auto Zone. මේකේ 4 wheel ලෝ එකට 4 ලෝ එකට දාලා පොඩ්ඩක් ලෝඩ් වුණාට පස්සේ ගියර් එක නුඹර කරන්න පොඩි අමාරුවක් තියෙනවා. දැන් මේක සාමාන්‍යයෙන් මේක අපිට මෙහෙම මේකෙන් දැන් 2 high එකේ දෙන්න මෙහෙම ලෝ දාලා 4 ලෝ එකට දැම්මාම දාලා පොඩ්ඩක් ගිහිල්ලා බලමු. එන්න අපේ ඉන්නේ හරියට තදයි මේ ආපහු 2 high එකට දාගන්න හරිම අමාරුයි නේ. පැටලිලා වගේ ඒක තද වෙලා තමයි වැටෙන්නේ. මේක ආයෙත් බලමු අපි. දැන් මෙහෙම නිකන් දාලා ගන්නකොට නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේක දැන් මෙහෙම දැම්ම. ආයෙත් පොඩ්ඩක් තියෙනවා. පොලෝ එකට දාලා නියුට්‍රල් කරලා ආයෙ 4 high එකට දාලා එහාට දාලා තමයි 2 high එකට දාන්නේ. දැන් ඔය වැටෙනවා ආයෙත් මේක ලෝඩ් ආයෙ බර ආවට පස්සේ තමයි ලෙහෙදේ. අන්න බලන්න. මේ ප්‍රශ්නේ තමයි දැන් අපිට හොයාගන්න තියෙන්නේ. තාම දන්නේ නැහැ මොකද දෙය කියලා. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. වීඩියෝ එකත් එක්ක එකතුලා ඉන්න හැමෝම බලමු මොකද වෙන්නේ කියලා. හරි අපිට දැන් මුලින්ම මේ ට්‍රාන්ස්ෆර් කේස් එක බා ගන්නවා බිමට. අපි ඒක වැඩේ කරමු. මුලින්ම ඔයිල් ටික අයින් කරගෙන ඉන්නවා. ඔයිල් ටික හොම්බේෙන් තියලා අපි මෙන්න මේ ඩ්‍රයිව් ෂාෆ්ට් එක ගැන ටික ගලව ගමු. මේ නට්ටයත් ගලව ගන්න වෙනවා. මේ හෑන්ඩ් බ්‍රේක් කේබල් එක පන්න ගන්න ඕනේ. මේ ලොකු නට්ටයක් පන්නගෙන ඉමු.
හරි අපි 4 wheel box එක ගලවගෙන ඉවරයි. මේ තියෙන්නේ 4 wheel box එක. දැන් අපිට තියෙන ලෙඩේ හොයාගන්න දැන් මොකද්ද කියලා. අපි එහෙනම් ගලවලා බලමු.